ආයිබෝවන් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා KP Coding channel එකට. ඉතින් C programming video series එකේ 24 වෙනි වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලත් එක්ක මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ C programming වල switch case එක අපි කොහොමද වැඩ කරන්න ඕනේ කියලා. ඉතින් අපි එහෙනම් මුලින්ම බලමු ඊට අදාළ syntax එක මොකක්ද කියලා. මේ තමයි switch case වල syntax එක. මම මෙතනත් වර්ණ භාවිතා කරන් තියෙනවා. කලින් අපි කතා කරපු වීඩියෝස් වල වගේ අපිට තේරුම් ගැනීමේ පහසුව සඳහා පමණයි. ඉතින් මෙතනදීත් අපේ වැඩි වශයෙන් switch case වල භාවිතා වෙන switch case default කියන keyword simple අකුරු වලින් ලියා ගන්න මතක තියාගන්න ඕනේ. ඒ වගේම අපේ switch එක ඇතුලේ අපි ලියා ගන්න සියලුම codes curly bracket ඇතුලේ ලියා ගන්න ඕනේ. කියන්නේ අපි ලියා ගන්න cases වෙන්න පුළුවන්, default එක වෙන්න පුළුවන්, එහෙම නැත්නම් වෙන මොකක් හරි code එකක් වෙන්න පුළුවන් switch එකට අදාළව ලියා ගන්න. මේ හැමදේම switch එකට අදාළව ලියන හැමදේම අපි curly bracket ඇතුලේ ලියන්න මතක තියාගන්න ඕනේ. ඒ වගේම අපිට කැමති cases ප්‍රමාණයක් switch එකක් ඇතුලේ භාවිතා කරන්න පුළුවන්. මම මෙතන නම් තුනයි ඔයගලන්ට උදාහරණයක් විදිහට අරන් තියෙන්නේ. අපිට කැමති ප්‍රමාණයක් අපේ අවශ්‍යතාවය මත cases භාවිතා කරන්න පුළුවන් switch එකක් තුන. ඒ වගේම default එක ගැන කිව්වොත් අපි සාමාන්‍යයෙන් switch case වල default එකක් භාවිතා කරනවා. ඒක අනිවාර්ය නැහැ. නමුත් භාවිතා කරනවා නම් ඒක වඩා හොඳයි. නමුත් භාවිතා නොකරන්න සිද්ධ වෙන සහ නොකරන අවස්ථාත් නැතුවම නෙමෙයි. ඒ වගේම මේ cases සහ default එක අපි ලියා ගනිද්දී ඒට කෙලවරෙන් අපි අනිවාර්යයෙන්ම මතක් කරලා colon දාගන්න ඕනේ. මේ විදිහට ඒක අනිවාර්ය දෙයක්. ඒ වගේම මේ switch case වල ඉතාමත් වැදගත් දෙයක් තමයි මේ choice එක කියලා කියන්නේ. අපි choice එක දාගන්න ඕනේ අනිවාර්යයෙන්ම parenthesis නැත්නම් වරහන් එහෙම නැත්නම් brackets ඇතුලේ switch එකට දෙක කිට්ටුවෙන්ම. ඉතින් මේ choice එකට අදාළව කොහොමද අපි choice එක තෝරන්නේ, choice එක දාගන්නේ, choice එක කෝඩ් කරගන්නේ කියන දේවල් අපි switch case එකට switch case වලට කලින් කෝඩ් කරගන්නවා. අපි උදාහරණෙන් දී ගැනත් විස්තරාත්මකව කතා කරමු. එතකොට ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් වේවි. ඒ වගේම switch case වල තවත් වැදගත් සහ ප්‍රධානතම කරුණක් තමයි මේ constant expression එක කියලා කියන්නේ. මේ cases එක තමයි අපි මේ විදිහට constant expressions භාවිතා කරන්නේ switch case වලදී. මේ constant expression එක අපි අනිවාර්යයෙන්ම නියතයක් භාවිතා කර යුතුයි. ඒ කියන්නේ අපිට හැමතිනම් single character එකක් භාවිතා කරන්න පුළුවන්. එහෙම නැතිනම් අපි අනිවාර්යයෙන්ම number එකක් භාවිතා කරන්න ඕනේ මේ constant expression එක විදිහට. ඉතින් අපි single character එකක් භාවිතා කරනවා නම් මේ විදිහට single quotation අනිවාර්යෙන් දාගන්න ඕනේ. number එකක් වුණත් ගැටලුවක් නැහැ දාගන්න පුළුවන්. number එකක් නම් අපිට single quotation නැතුව වුණත් භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි එහෙනම් දැන් උදාහරණ වලට ගිහින් බලමු කොහොමද switch case එක coding වැඩ කරගන්නේ කියලා. අපි එහෙනම් දැන් බලමු කොහොමද C programming වලදී switch case භාවිතා කරලා සරල calculator එකක් නිර්මාණය කරගන්නේ කියලා. calculator එකක් කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් ගුණිතයක් හදාගන්න, එකතු කිරීමක්, අඩු කිරීමක්, ඒ වගේ දේවල් නිර්මාණය කරගන්න භාවිතා කරන සරල calculator එකක් තමයි මෙතනදී නිර්මාණය කරන්නේ. මම මෙතන කෝඩ් කරගෙන තියෙන්නේ අදාළ ප්‍රෝග්‍රෑම් එක. මම ඒක ඔයාලට තේරුම් ගත හැකි විදිහට පැහැදිලි කරන්න. මෙතනදී අපි switch case භාවිතා කරන නිසා switch case වල මම කලින් syntax එක පැහැදිලි කරද්දිත් කිව්වා මේ choice එක. මේ switch එකත් එක්ක bracket ඇතුලේ නැත්නම් parenthesis ඇතුලේ භාවිතා වෙන choice එක කොහොමද ගන්නෙ මෙතනට ගන්නෙ. ඒක කොහොමද කෝඩ් කරගන්නේ කියලා දෙන්නම් කියලා මම මුලින්ම ඒක කරගන්නේ කොහොමද කියලා පෙන්නන්න. මෙතනදී අපි හදන්නේ calculator එකක් නේ, සරල calculator එකක්. සරල calculator එකක් සාමාන්‍යයෙන් අපි numbers දෙකක් එක්ක කොහොමද operation එකක් වැඩ කරන්නේ. numbers දෙකක් එකතු වෙන්න පුළුවන්, එක number එකකින් එකක් අඩු වෙනවා. ඒ වගේ අවස්ථාවක් තමයි අපි සාමාන්‍යයෙන් මේ සරල calculator එකේදී නිරූපණය කරගන්නේ. ඒ නිසා මම මේ operation එක දැන් මේ කියන්නේ choice එක අපිට ඕනම් පුළුවන් user input කරලා user input කරන අවස්ථාව දෙන්න පුළුවන්. නැත්නම් අපිට උනත් code එකේ දාගන්න පුළුවන්. මම මෙතනදී user input කිරීමේ අවස්ථාව දීලා තියෙන්නේ. ඒක ටිකක් සාමාන්‍යයෙන් code එකේ ලියනට වඩා චුට්ටක් බැරෑරුන් නිසා ඒකත් ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕන නිසා මෙතනදී මම උලින්ම දීලා තියෙන්නේ අදාළ numbers දෙක enter කරන්න කියලා. ඒ කියන්නේ calculate කරගන්න ඕනේ numbers දෙක enter කරගන්න අවස්ථාව දීලා තියෙනවා user ට.
මෙතන number 1 කියලා enter කරන්න කියලා අවස්ථාව දෙනවා user ට. ඒක store කරනවා number 1 කියන variable location එකේ scanf භාවිතා කරලා. ඒ variable එක අපි කලින් declare කරන්න තියෙනවා integer data type එකකින්. num2 එකත් ඒ විදිහමයි enter කරන්න කියනවා store වෙනවා num2 කියන variable location එකේ අපි කලින් declare කරලා තියෙන. ඊට පස්සේ මම user ට අවස්ථාව දෙනවා operation එකක් තෝරන්න. operation එකක් තෝරන්න නම් user ට කියන්න ඕනේ මොන operation ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. මොකද user දන්නේ නැහැනේ මේ මොන දේවල්ද මේකේ තියෙන්නේ කියලා. ඉතින් user ට තෝරන්න ඕනේ මොකද්ද කියන එක පැහැදිලිව අපි user ට පෙන්වන්න ඕනේ. ඒ පැහැදිලිව පෙන්න ගන්න මම මෙතන printf statement භාවිතා කරලා තියෙනවා. මුලින්ම වාක්‍යයක් print වෙනවා operators කියලා. නිකන් සාමාන්‍ය වාක්‍යයක්. ඔයාලට පේන තුමන් හැම තැනදීම tab space print වෙන්න backslash එකත් එක්ක t භාවිතා කරලා තියෙන කෝඩ් එක පැහැදිලි වෙන්න විතරයි. ඒක නැතුණත් ගැටලුවක් නැහැ. මෙන්න tab space හැම අවස්ථාවෙම මම භාවිතා කරලා තියෙනවා. ඒ කෝඩ් එක පැහැදිලි වෙන්න විතරයි. ඉතින් මේ operation කියලා printf statement එකේ තියෙන එක print වුණායින් පස්සේ ඊළඟට තියෙන operation ටික addition, subtraction, multiplication, division, remainder විදිහට. එතනදී මම මේ දීලා තියෙනවා ඒ දේවල් වලට 1 2 3 4 කියලා අංක කරගෙන තියෙනවා. ඒ operation අංක කරගෙන තියෙනවා. මේ අංක කර ගැනීම මත තමයි user ට පුළුවන් වෙන්නේ අදාළ operation එක දෙන්න. ඒ අංකේ මත මම ඊට පස්සේ පහළ මෙතන නිකන් new line එකක් print වෙන්න දෙන්නේ. ඒකත් පැහැදිලි කෝඩ් එක පැහැදිලි වෙන්න. ඊළඟට මම දෙනවා choose any operation for calculate as number. example එකක් විදිහට 1 කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ මම කියන්නේ අවශ්‍ය ඕනම ඔපරේට් එකක් තෝරන්න calculation එක කරගන්න number එකක් විදිහට. ඒ කියන්නේ මේ දීලා තියෙන numbers වලට අනුව යා කැමති number එකක් තෝරන්න කියලා තමයි අවස්ථාව දෙන්නේ. ඒ තෝරන operation එක මම store වෙන්න දෙනවා operation කියන variable location එකේ. මම ඒ variable එකත් උඩින් declare කරගෙන තියෙනවා. ඔයාලා දකින්න නැති integer කියන data type එක ඇතුලේ. ඒක 1 2 3 4 5 තියෙන්නේ නේ. ඒ කියන්නේ integer නේ. ඒ නිසා තමයි %d format specify එක මම පාවිච්චි කරේ. ඉතින් user විසින් මේ තෝරන operation එක මේ location එකේ store වෙනවනේ. මේ location එකේ store වෙන ඒ අදාළ operation එක තමයි මේ switch එකේ තියෙන choice එකට අපි භාවිතා කරන්නේ. ඒ නිසා තමයි මේ තියෙන variable location එකේ නමම මේ ස්ථානයේ අපි භාවිතා කරේ. ඒ කියන්නේ මේ operation කියලා දැමීමෙන් සිද්ධ වෙන්නේ ඒ අදාළ variable location එකේ store වෙච්ච දෙයට අපි call කිරීමක් කතා කිරීමක් තමයි සිද්ධ වෙන්නේ. අපි එහෙනම් දැන් switch case වලට යමු. මෙතනදී අපි operations භාවිතා කළා 5. ඒ කියන්නේ තේරීම් 5ක් දෙනවා user ට තෝරන්න කියලා. ඒ නිසා අපි අපේ switch එක ඇතුලේ cases 5ක් දාගන්න ඕනේ. මේ විදිහට cases 5ක් දාගන්න ඕනේ. switch එකක් දාගන්නකොට මතක ඇති switch case කියන ඒවා simple වලින් දාගන්න ඕනේ. switch එක ඇතුලේ දාගන්න ඕනේ. සියලු code curly bracket ඇතුලේ දාගන්න ඕනේ. ඒ වගේම course default කියන ඒවා මේ විදිහට colon ගිස්සෙන් දාගන්නත් ඕනේ. ඉතින් මේ operation එකට එන්නේ යම්කිසි ඉලක්කමක් නේ. 1 ඉඳන් 5 වෙනකන් යම්කිසි ඉලක්කමක් තමයි එන්නේ. ඒ නිසා මේ case එකත් එක්ක භාවිතා වෙන constant expression එක අපි අගයෙන් දක්ව ගන්න ඕනේ. මම මෙතන මේ විදිහට 1 2 3 4 5 විදිහට දක්වගෙන තියෙනවා. අපිට මේ විදිහට දක්ව ගන්න පුළුවන්. ඕනනම් අපිට මේක single quotation ඇතුලේ 1 2 3 4 කියලා දාන්නත් පුළුවන්. මම මෙතන numbers විදිහට දාගත්ත එක ගැටලුවක් නැහැ. එහෙම දාගන්නවා නම් මෙතන single quotation ඇතුලේ දාගන්න නම් operation එක මේ string එකක් විදිහට තමයි අපි store කරන්න අවස්ථාව දෙන්න ඕනේ. ඒ විදිහට case ටික දාගත්තයින් පස්සේ ඒ අදාළ case එකට අදාළ codes ටික දාගන්න ඕනේ. ඒ කියන්නේ user පළවෙනි මේ කියන්නේ එක තේරුවොත් වෙන්නේ එකතු වීම. ඒ කියන්නේ number 1 සහ number 2 එකතු වීම. ඒ අවස්ථාවට අදාළ code එක මම මෙතන දීලා තියෙනවා. ඒ කියන්නේ num1 එකතු num2 එකතු වෙනවා. ඒකට අදාළ උත්තරේ ans කියන ans කියන variable location එකට store වෙන්න ඕනේ. ඒ විදිහට තමයි මම මෙතන දීලා තියෙන්නේ මේ code එකේ. එතකොට මේ as කියන variable එකත් අපි කලින් declare කරගෙන තියෙනවා උඩින්ම මේ විදිහට declare කරන් තියෙනවා. ඒ නිසා මතක තියාගන්න ඔයාලා භාවිතා කරන සියලු variables කලින් declare කරගෙන තියෙන්න ඕනේ. ඒක අනිවාර්ය දෙයක්. ඊට පස්සේ මම අවස්ථාව දෙනවා print වෙන්න කියලා. answer එක මෙතන මේ වාක්‍යයක් දීලා තියෙනවා. answer addition කියලා
print වෙන්න කියලා answer එක. කියන්නේ percentage d තියෙන තැනට අදාළ answer එක. කියන්නේ මෙතන case 1 එකේදී භාවිත වෙච්ච answer එක තමයි print වෙන්න ඕනේ. මේ විදිහට අපි case 2, case 3, case 4 ඒ අදාළ operators වලින් සිදුවිය යුතු දෙයක් එක්ක මෙතන අඩුවීමක් ගුණවීමක් බෙදීමක් සහ රිමයින්ඩර් එක සෙවීම විදිහට ඒවා print වෙන්න අවස්ථාව මම මේ case ඇතුලේ අවස්ථාව දීලා තියෙනවා කෝඩ් කරගෙන. ඒ වගේම තමයි හිතන්න අපි user මේ 1 2 3 4 5 නැතුව වෙන යම් කිසි දෙයක් enter කළොත් මොකද වෙන්නේ? ඒ වගේ අවස්ථාවක් කියන්නේ හිතන්න වාක්‍යයක් enter වෙන්න පුළුවන් එයා අතින් වැරදිලා වෙන අකුරක් වෙන්න පුළුවන් වෙන ඉලක්කමක් enter වෙන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවකදී userට එයා enter කළේ වැරදි invalid input එකක් කියලා පෙන්නන්න අපිට පුළුවන් default එකක් භාවිතා කරන්න. මම කලිනුත් කිව්වා default එක හැම අවස්ථාවෙදීම භාවිතා වෙන්නේ නැහැ. නමුත් භාවිතා වෙනවා නම් හොඳයි. ඉතින් එතකොට ඔයාලට තේරෙන්නේ නැති එකේ වැදගත්කම වෙනත් දෙයක් එයාට වැරදිලා ඒ අංක 5න් නැතුව වෙන දෙයක් input කරොත් ඒ වගේ අවස්ථාවදී කෙලිම default එකට ඇවිල්ලා මේක print වීමක් සිද්ධ වෙන්න තමයි මේ විදිහට අපි default එකක් දාගත්තේ. ඒ වගේම මම මෙතනදී තවත් වැදගත් දෙයක් කියන්න ඕනේ. ඒ තමයි හිතන්න අපි user එක මේ operation එක තෝරගත්තා. එතකොට මෙතන ස්ටෝ වුණාට පස්සේ මෙතන choice එකට ඒ කියන්නේ මේ operation කියන තැනට එක එනවා. එක ආවට පස්සේ switch එක තීරණය කරනවා හරි. මම operation එකට එනාගේ choice එක ඇවිල්ලා තියෙන එකයි කියලා. මම පළවෙනි case එකේ එක කියන තැනට තමයි එයා ස්විච් කරන්න ඕනේ කියලා. එතකොට එයා ස්විච් කරනවා එකට. එකට ස්විච් කරාම ඊට අදාළ කෝඩ්ස් ටික රන් වෙනවා. ගැටලුවක් නැහැ. නමුත් මෙතන නැවතීමක් වෙන්නේ නැහැ. දිගටම ඉතුරු කෝඩ්ස් ටිකත් රන් වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ මේ එක ඉන්ටර් කළොත් මේ සියලුම දෙකේ තුනේ කේස් තුනේ ඩිෆෝල්ට් මේ හැම එකේම තියෙන කෝඩ්ස් රන් වෙනවා. හිතන්න එහෙම නැතුව මෙයා 3 එන්ටර් කළා කියලා 3 ඔපරේෂන් එක 3 තෝරනවා. එතකොට මෙතෙන්ට 3 එනවා. මෙතනින් 3 කෝල් මේ ඔපරේෂන් එකට කෝල් කරන නිසා 3 එනවා. එතකොට 3 කේස් 3 කියන එකට ස්විච් කරනවා. ස්විච් එක විසින් ස්විච් කරනවා. එතකොට එයා මෙතෙන්ට යනවා. එතකොට මෙයා මේ කෝඩ් එක රන් කරනවා. රන් කළාට පස්සේ එතනින් නවතින්නේ නැහැ. මේ ඉදිරියට තියෙන කෝඩ්ස් උත් රන් කරන්න පටන් ගන්නවා. ඒ කියන්නේ ඊට කලින් මේ කෝඩ්ස් රන් වෙන්නේ නැහැ. මේ තුනෙන් පස්සේ තියෙන සියලුම කෝඩ්ස් රන් වෙන්න පටන් ගන්නවා. ඒක තමයි ස්විච් කේස් වලදී සිද්ධ වෙන්නේ. ඉතින් එහෙම වුණොත් ඒක ගැටලුවක් නේද? ඒ කියන්නේ අපි එකතු කරන්න කියලා දෙන අවස්ථාවක අඩුත් වෙනවා, ගුණත් වෙනවා. ඒක ගැටලුවක් නේ. ඒ නිසා අපිට පුළුවන් control statement එකක් භාවිතා කරන්න. මම control statement කියන්නේ break continue go to කියන control statement ගැන කලින් වීඩියෝ එකේ කතා කළා. ඒ වීඩියෝ එක බලුවේ නැත්නම් මම උඩ link එක දාන්නම්. ඒ වීඩියෝ එක බලලා ඉන්න. මම පැහැදිලි කරලා දෙනවා break continue go to කොහොමද වැඩ කරන්නේ කියලා C programming වලදී. ඉතින් අපිට පුළුවන් එතනදී භාවිතා වෙන break. ඒ කියන්නේ යම් දෙයක් යම් කෝඩ් එකක් යම් තැනකින් නවත්ත ගන්න භාවිතා කරන break statement එක break keyword එක අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ අවස්ථාවේ. ඒ නිසා හැම case එකකදීම අපිට ඒ case එක විතරක් run කරගන්න ඕන නිසා මේ විදිහට break පාවිච්චි කරන්න පුළුවන් case එකේ අදාළ code ටික run උනායි. code ටිකෙන් පස්සේ මේ විදිහට case පාවිච්චි කරන්න පුළුවන්. මේ break පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතන 4 වෙනි එකේදී break දෙන්න නැතුව ඉන්නම්. මොකද මෙතන ඔයාලට එහෙම වෙන්නේ නැහැ කියන එකත් තේරුම් කරලා දෙන්න පහසු නිසා මම මෙතන ඒක දෙන්නේ නැහැ. break කියලා දෙන්නේ නැහැ. මොකද බෙදීමකදී තියේ සෙව්වත් ගැටලුවක් නැහැ. එතකොට අපි හිතමු 4 user 4 input කළොත් division එකකින් බලන්න කියලා input කළොත් division 4ට යනවා. operation එක නිසා 4 වෙනි switch වෙලා 4 වෙනි case එකට එනවා. case එකට ආවට පස්සේ අදාළ code ටික run වෙනවා. run වුණාට පස්සේ පහේ තියෙන code ටිකත් run වෙනවා. මෙතන break දැම්මොත් මෙතනින් නවතිනවා. නමුත් පහ user enter කරන operation එක පහ කියනක remind විතරක් තෝරන්න. එතකොට 4 වෙන්නේ නැහැ. ඊට යට තියෙන code ටික විතරයි run වෙන්නේ. එතකොට මේ ටිකත් run වෙනවා. default එකත් run වෙනවා. 4 enter කළොත් default එකත් run වෙනවා. 5 enter කළා default එක එහෙම run වෙන්න අවශ්‍ය නැති නිසා මම පහේදී break එකක් දෙන්න. මොකද default එක print වැඩ කරන්න ඕනේ වැරදි අගයක් enter කළොත් විතරයිනේ. ඒ නිසා break එකක් දෙනවා පහේදී. මම 4ේදී දෙන්නේ නැහැ. ඉතින් අපි කතා කරපු විදිහටම output එනවද කියලා බලන්න. මම මේව run කරගන්න. කියන අය enter කරගන්න number 1 කියලා. මම number 1 වලට
100 enter කරනවා. 100 enter කළා මම number 2 වලට 20 enter කරනවා. ඊට පස්සේ මෙයා operation මේ විදිහට එයා operation ටික දෙනවා choose කරන්න කියලා. choose any operator for calculate as number. එයාක මම හිතනවා පැහැදිලි user තේරෙනවා මොකද්ද කරන්න ඕනේ කියලා. මෙතනින් කැමති එකක් තෝරන්න කියලා කියන්න. මම මෙතනදී අඩු කිරීම තෝරන්නම් ඉතින් 2 කියලා තමයි input වෙන්න ඕන. ඊට පස්සේ enter කරාම answer එක එනවා subtraction answer එක 80යි කියලා. උත්තරේ හරියටම එනවා. එහෙම නැතුව මම තව අවස්ථාවක් ගන්න. මම පළවෙනි එකට 12යි කියලා enter කරනවා. දෙවෙනි නම්බර් එක මම enter කරනවා 5යි කියලා. enter කරලා මම choose කරන operation එකක් division කියලා. හතරවෙනි එක enter කරොත් මම කිව්වා ඊට පල්ලෙහා තියෙන remainder එකත් වැඩ කරන්න ඕනේ. මොකද අපි break එකක් දාගත්තේ නැහැ. division එකට අදාළ case එකේදී. බලමු ඒ විදිහටම මෙතන එනවා answer division කියලා. division එකට අදාළ answer කයනවා. remainder එකත් print වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි switch case එක C programming වලදී අපිට code කරගන්න හැකියාව තියෙන. ඉතින් මීට වඩා සංකීර්ණව ඔයාලට code කරලා අලුත් example exercise try කරලා බලන්න පුළුවන්. ඉතින් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න KP coding channel එක subscribe කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.